හරි, එතකොට අපේ කිඩ් සයිස් බ්ලොක් සෙට් එක රවුන්ඩ් නෙක් එක, ඒ කියන්නේ රවුන්ඩ් කර තියෙන කිඩ් සයිස් බ්ලොක් සෙට් එක ඉල්ලපු දරුවන්ට තමා මේ බ්ලොක් සෙට් එක අපි කරලා තියෙන්නේ. මේ බ්ලොක් සෙට් එකේ තනිකරම ඕගලන්ට 100%ක් ෆ්‍රී ටෝන් එක හරියන බ්ලොක් සෙට් එකක් තමයි මේ ග්‍රේඩින් කරලා තියෙන්නේ ඕගලන්ට. ඒකට එන සයිස් සෙට් එක බලමු අපි. මේක ඇවිල්ලා ඕගලන්ගේ කිඩ් සයිස් සෙට් එක. කිඩ්ස් අයට ගහන සයිස් සෙට් එක තමයි මේක. ඔයගොල්ලෝ බලා ගන්න. 4 extra small ඉඳලා තියෙනවා. 4 extra small, 3 extra small, එතකොට 2 extra small, ආය extra small. මෙන්න මේක තමයි extra small එකේ සයිස් එක. එතකොට ඔයගොල්ලෝ බලන්න මේ 3 extra small එකේ සයිස් එක. එතකොට ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන්. එතකොට මේක ස්මෝල් එක. දැන් මේක එක්ස්ට්‍රා ස්මෝල් නේ. එතකොට මේක ස්මෝල් එක. මේක මීඩියම් සයිස් එක. හරිද? මේක ලාජ් සයිස් එක. මේක XL size එක. හරිද? එතකොට මේ තියෙන්නේ ඕගොල්ලන්ගේ ෆ්‍රන්ට් බ්ලොක් සෙට් එක. ඒ වගේම ඒකට අදාළ බැක් බ්ලොක් සෙට් එක තමයි මේ. බැක් එක තමයි මේ කර්ව් නෙක් එකේ බැක් එක. හරිද? එතකොට ඕගොල්ලන්ට ඒකට අදාළ මේ තියෙන ස්ලීව් සෙට් එක. හරිද? ඒ වගේම මේ තියෙන්නේ නෙක් බෑන්ඩ් සෙට් එක. නෙක් බෑන්ඩ් එක කොයි හරියෙන්ද යන්න ඕනි කියන එක මේකෙන් ඕගොල්ලන්ට කපා ගන්න පුළුවන්. හරිද? එතකොට මේක තමයි ඕගොල්ලන්ගේ රවුන්ඩ් කර ටී-ෂර්ට් එකේ බ්ලොක් සෙට් එක. හරිද? එතකොට ඕගොල්ලෝ බලන්න මෙතන ඉඳලාම තියෙන ඕගොල්ලන්ට 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි සයිස් 8ක් තියෙනවා ඕගොල්ලන්ට රවුන්ඩ් නෙක් කොලර් බෑන්ඩ් ටී-ෂර්ට් එකේ බ්ලොක් සෙට් එකට අදාළ වෙනවා සයිස් 8ක්. එතකොට ඕගොල්ලන්ට ස්වයං රැකියාවක් ආරම්භ කරන්න ඉන්න දරුවන්ට මේ බ්ලොක් සෙට් එක ගත්තොත් ඕගොල්ලන්ගේ ජීවිත කාලෙම වුණත් ඕගොල්ලන්ගේ පරම්පරාවකට වුණත් යන්න පුළුවන් විදිහට මේ බ්ලොක් සෙට් එක ගත්තොත් ඕගොල්ලන්ට මේක අන්ලිමිටඩ් ඕගොල්ලන්ට උදව්වක් වෙනවා. මොකද ටී-ෂර්ට් එක කියන එක කවදාවත් අපි දැන් අපි දන්න කාලේ ඉඳලා ටී-ෂර්ට් එක කියන එක වෙනස් වෙලා නැහැනේ. ඒකේ ඩිසයින්ස් වෙනස් වුණත් ටී-ෂර්ට් එකේ සයිස් ග්‍රේඩින් එක වෙනස් වෙන්නේ නෑ. අපි ඩිසයින් එක විතරයිනේ ටී-ෂර්ට් එකේ පොඩි පොඩි වෙනස්කම් කරලා ගන්නෙ. නමුත් ඒකේ සයිස් එක මේ බේසික් එක වෙනස් වෙන්නේ නෑ. මේ බේසික් එකෙන්ම තමයි ඔයගොල්ලෝ කපලා ඔයගොල්ලෝ කැමති නම් මේක කොටස් කරලා එක එක ඩිසයින් දාලා ගන්නෙ. නැත්තම් මේකටම ඔයගොල්ලන්ට ප්ලේන් ටී-ෂර්ට් ගහලා මේ වගේ ඔයගොල්ලන්ට හීට් ප්‍රෙස් එකක් තියෙනවා නම් මේ වගේ මේ හීට් ප්‍රෙස් එකකින් ඔයගොල්ලන්ට DTF වගේ මේ වගේ DTF ගහලා මේ වගේ දේවල් මේ වගේ පොඩි මැෂින් තියෙනවා නම් ඒ වගේ දෙයකින් ඕගොල්ලන්ට හොඳ ස්වයං රැකියාවක් පටන් අරගෙන ඕගොල්ලන්ගේ ජීවිතය ගොඩ දාගන්න පුළුවන් හොඳම බ්ලොක් සෙට් එකක් තමයි මේ මං ඕගොල්ලන්ට අද ගෙනල්ලා තියෙන්නේ. ඕගොල්ලන්ට මේ බ්ලොක් සෙට් එක අවශ්‍ය දරුවෝ ඉන්නවා නම් මේරා ෆැෂන් වෙතින් ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මේරා ෆැෂන් ඇකඩමි එකකින් ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මේරා ෆැෂන් ඇකඩමි එකෙන් මේක මිලදී ගන්න අවශ්‍ය දරුවන්ට 077 880 14 17 කියන අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එතකොට ඕගොල්ලන්ට මේ බ්ලොක් සෙට් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට එතකොට ඒ විතරක් නෙමෙයි ඕගොල්ලන්ට මේ බ්ලොක් සෙට් එකට අදාළව ඕගොල්ලන්ට මේකේ වීඩියෝ සෙට් එක. අපි මුලින් ඉඳලම කොහොමද ඕගොල්ලෝ මේ බ්ලොක් එක රෙද්දේ තියලා කපා ගන්නෙ, මොකද්ද ඕගොල්ලන්ට මේ ටී-ෂර්ට් කරගන්න අවශ්‍ය මේ බ්ලොක් සෙට් එක කපා ගන්න අවශ්‍ය මොකද්ද ෆැබ්‍රික් වර්ග, ඒ හැම දෙයක්ම ඕගොල්ලන්ට අපි වීඩියෝ සෙට් එකක් මාර්ගෙන් ඕගොල්ලන්ට කියලා දෙනවා. ඒ වීඩියෝ සෙට් එකත් මේ බ්ලොක් සෙට් එක ගන්න දරුවන්ට මේ තියෙන මෙතන බ්ලොක් සෙට් එක ගන්න දරුවන්ට ඒ වීඩියෝ සෙට් එකත් ඕගොල්ලන්ට හම්බ වෙනවා. එතකොට ඕගොල්ලන්ට කිසිම ගැටලුවක් නැහැ. මේ ඕගොල්ලන්ගෙම කියලා ස්වයං රැකියාවක් පටන් ගන්න කැමති දරුවන්ට මේ බ්ලොක් සෙට් එක මාර්ගෙන් කිඩ් සයිස්.. බ්ලොක් සෙට් එක මිලදී ගත්තොත් ඔයගලන්ට ස්වයං රැකියාවක් කරගෙන යන්න පුළුවන්. ඒක මම 100%ක් ඔයගලන්ට ගැරන්ටි කරනවා. මොකද මේක ඉතාම හරිම සයිස් එකට අපි කරලා තියෙන ග්‍රේඩින් කරලා තියෙන බ්ලොක් සෙට් එකක්. හරිද? එතකොට ඔයගලන්ට තව දෙයක් කියන්න ඕනේ. ඔයගලන්ට ඒ වගේම තමයි මේ බ්ලොක් සෙට් එක වගේම තමා ඔයගලන්ට මේ බ්ලොක් සෙට් එක වගේම තමයි මේක කිඩ්ස් සයිස් නේ. එතකොට ඒ වගේම ඔයගලන්ට මිලදී ගන්න පුළුවන් ජෙන්ට්ස් බ්ලොක් සෙට් එකත් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ලේඩීස් බ්ලොක් සෙට් එකත් රවුන්ඩ් කර්ව් නෙක් එක තියෙන ලේඩීස් බ්ලොක් සෙට් එකත් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමා දරුවෝ ඔයගලන්ට යුනිසෙක්ස්, ඒ කියන්නේ දෙකම දැන් සමහරක් අයට ඒ දෙකම එකට එකම විදිහකට කරගන්න ඕනේ නම් ඒ බ්ලොක් එක අපේ වෙනම තියෙනවා. ඔයගලන්ට ඒක මිලදී ගන්න පුළුවන්. මේ හැම එකකම විස්තර ඔයගොල්ලෝ මේරා ෆැෂන් YouTube channel එකෙන් ගිහිලා බලන්න. ඒවායේ විස්තර තියෙනවා. ඔයගලන්ට ඒව දැනගන්න පුළුවන් කොහොමද කරන්නේ කියලා. ඇත්තටම ස්වයං රැකියාවක් කරන දරුවන්ට ලොකු අත්වලක්. මොකද මං ඉස්සරහට ඔයගලන්ට තව වීඩියෝස් කරනවා කොහොමද මේ ටී-ෂර්ට් එකක් ඔයගොල්ලෝ කපාගන්නේ, මේ බ්ලොක් සෙට් එක තියලා කපාගන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ කොහොමද DTF එකක් ගහලා මේ බ්ලොක් එකට මේ ටී-ෂර්ට් එකට ප්‍රින්ට් එකක් දාගන්නේ. කොහොමද DTF print එකක් ඔයගොල්ලෝ කරගන්නේ කියන එකත් මං ඔයගලන්ට channel එකෙන් මගේ වීඩියෝ එකක් හරි, එතකොට ඔයගලන්ටත් මේ වගේ කිඩ්ස් සයිස් ටී-ෂර්ට් සෙට් එක ගෙන්න ගන්න අවශ්‍යයි නම් ඕගලන්ට පුළුවන් 077 880 14 17 කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයගලන්ට ගෙදරටම දවස් 3ක් ඇතුළත බ්ලොක් සෙට් එක ගෙන්න ගන්න පුළුවන්. කිඩ්ස් සයිස් එකේ සයිසස් ඔයගලන්ට 8ක් හම්බ වෙනවා. ඒ සයිසස් 8 මොන මොන අවුරුදු වලට දරුවන්ටද කියන එකත් ඔක්කොම විස්තර ඔයගලන්ට අපි කියලා දෙනවා. ඒවා ඔක්කොටම අදාළව ඔයගලන්ට වීඩියෝ සෙට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ බ්ලොක් සයිස් 8ට අදාළව ඔයගලන්ට වීඩියෝ සෙට් එකක් හම්බ වෙනවා. කොහොමද මුල ඉඳලම ඔයගොල්ලෝ රෙදි මොනවාද තෝරගන්නේ, රෙදි කොහොමද බ්ලොක් එකේ තියලා කපාගන්නේ, ඒ වගේම කොහොමද මේ ටී-ෂර්ට්ස් ටික ඔයගොල්ලෝ නිර්මාණය කරගන්නේ කියන එක මුල ඉඳලම ඔයගලන්ට ඒ වීඩියෝස් වලින් ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට මේ බ්ලොක් සෙට් එකට නම් ඔයගලන්ට දරුවනේ මේ කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම නම් නෑ. ඔයගොල්ලෝ මේරා ෆැෂන් ඇකවුන්ට් එකට මේ මුදල් දැම්මට පස්සේ තමයි මේ අපිට ස්ලිප් එක එවන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි ඔයගලන්ට බ්ලොක් සෙට් එක ගෙදරට ගෙන්න එවන්නේ. ඩෙලිවරි චාර්ජස් නැහැ ඔයගලන්ට. මුළු බ්ලොක් සෙට් එකම සයිසස් අටම ඔයගලන්ට 10,500ට අපි ලබා දෙනවා වීඩියෝ සෙට් එකත් එක්ක. හරිද? එතකොට ඔයගලන්ට බ්ලොක් සෙට් එක අවශ්‍ය දරුවෝ ඉන්නවා නම් 077 880 14 17ට WhatsApp message එකක් දාන්න. බ්ලොක් සෙට් සියල්ලම 100%ක් නිවැරදි කියන එක අපි තහවුරු කරනවා. ඒ වගේම ඔයගලන්ට මේවා බොක්ස් බෝඩ් වල තමා හදලා එවන්නේ. A4 sheets වල නෙමේ, මේක මේ බොක්ස් බෝඩ් වල හදනවා මේ නොච් මාක්ස් දාලා ඒ විදියට පිළිවෙලට ග්‍රේන් ලයින් ගහලා ඕගලන්ට හැම මාක් එකක්ම වීඩියෝස් වලත් ඕගලන්ට ඒ හැමදේම අපි කියලා දෙනවා. ඇත්තට ඒ හේතුව නිසාම තමා ඔයගලන්ට අපි කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම ලබලා දීලා නැත්තේ. ඔයගොල්ලෝ මේ මේරා ෆැෂන් ඇකවුන්ට් එකට මුදල් දැම්මට පස්සේ තමා අපි බොක්ස් බෝඩ් වල මේවා නිර්මාණය කරලා ඔයගලන්ට එවන්නේ. ඒ නිසා ඕගොල්ලන්ට අවශ්‍යතාවයක් තියෙන දරුවෝ ඉන්නවා නම් ස්වයං රැකියාවක් ආරම්භ කිරීමට ඔයගලන්ගේ ජීවිතේ ස්ටෙප් එකක් ඉස්සරහට තියන්න කැමති දරුවෝ ඉන්නවා නම් ඔයගලන්ට මේ බ්ලොක් සෙට් එක ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. හැම ගයිඩ් එකක්ම අපි ඔයගලන්ට කොහොමද කරන්න කියන එක ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට ස්ටෙප් බයි ස්ටෙප් ඔයගලන්ට කියලා දෙනවා. ඒ වගේම කිඩ්ස් සයිස් එක වගේම ඔයගලන්ට ජෙන්ට්ස් සයිස් එකත් මේ බ්ලොක් සෙට් එක මේ විදිහටම මිලදී ගන්න පුළුවන්. ඒකෙත් සයිසස් ඔයගලන්ට හම්බ වෙනවා. ඒ වගේම වීඩියෝ සෙට් එක හම්බ වෙනවා. ජෙන්ට්ස් රවුන්ඩ් කොලර් මේ රවුන්ඩ් කර ටී-ෂර්ට් සෙට් එක. ඒ වගේම ලේඩීස් එකත් ඔයගලන්ට කැමති නම් මිලදී ගන්න පුළුවන්. ඒකෙත් රවුන්ඩ් කර ටී-ෂර්ට් සෙට් එක ඔයගලන්ට ගන්න පුළුවන් බ්ලොක් සෙට් එක. ඒ වගේම ඔයගලන්ට කොලර් ටී-ෂර්ට් බ්ලොක් සෙට් එකත් අපෙන් මිලදී ගන්න පුළුවන්. මේ විදිහටම වීඩියෝස් ඔයගලන්ට මේ හැම එකකටම හම්බ වෙනවා. මේ හැම විස්තරයක්ම ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. මේ විදිහට කොලර් තියෙන ටී-ෂර්ට් එකත් මේරා ෆැෂන් ඇකඩමි එකෙන් ඔයගලන්ට බ්ලොක් සෙට් එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ සෙට් එකත් ඔයගලන්ට හම්බ වෙනවා. ඕගලන්ට අවශ්‍යතාවය සඳහන් කරලා මොන බ්ලොක් සෙට් එකද ඕනේ කියලා සඳහන් කරලා 077 880 14 17 කියන WhatsApp number එකට අපිට මැසේජ් එකක් දාලා ඔයගොල්ලෝ වැඩි විස්තර ලබා ගන්න. මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවත හමු වෙමු..